හෙලෝ සුබදසක් හැමෝටම. ඒකවල හැමෝම නැවතත් පිළිගන්නවා KD Jayakody YouTube channel එකට. ඉතින් කලින් අපි ඉගෙන ගත්ත web designing පාඨමාලා වෙන නැත්නම් web designing මේකෝ අපි video series එකේ හරිද පාඨමාලාවක උත්තර දෙන්නේ. හරි. කොහොම හරි video series එකේ අපේ මේ අර මොනවාද ෆයිල් එක හැදුවා. හරිද? ඊට පස්සේ ස්ට්‍රක්චර් එක ගැන ඉගෙන ගත්ත දෙවෙනි වීඩියෝ එකේදී. ඉතින් දැන් අපි කරන්න යන්නේ චුට්ට මේකේ ඇඩ්වාන්ස් ගතිය වැඩි කරන එක. හරි. එහෙනම් අපි යමු අපේ ස්ක්‍රීන් එකට බලමු මුලින්ම මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ අපේ channel එක. හරිද? ඉතින් තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe button එකක් ඇති ඔය නිල් පාට button තියෙන තැන. ඉතින් එතනින් click කරලා පුළුවන් නම් subscribe කරලා දාලා යන්න. හරිද? සමහරවිට වීඩියෝ එක පල්ලෙහා ඔයගොල්ලන්ගේ ඇති. ඉතින් කොහොම හරි මේක subscribe කරලා ඊට පස්සේ bell icon එක click කරොත් එහෙම ඔයගොල්ලන්ට අපි දාන videos අලුතෙන් දාන videos ඔක්කොම ටික ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් හොඳ video series එකක් ඉස්සරහදී කරන්න බලාපොරොත්තු වෙනවා. තව දේවල් ගැන Premiere Pro, Photoshop ඉතින් ඒ වගේ දේවල් ගැන අනිවාර්යෙන් අපේ sub කරලා තියාගන්න. එහෙනම් අපි යමු අපේ වැඩේට. හරි. ඕකේ. මෙන්න තියෙනවා අපි අන්තිමට කරපු දේවල් ටික මොනවාද? මෙන්න මේකේ index.html එක අපි open කරගත්තා අපේ browser එකෙන්. ඒ වගේම අපි මෙන්න මෙතන අපි code එකක් HTML code එකක් මෙන්න මේ විදිහට type කරගත්තා. හරි. ඉතින් දැන් මම ළමයි කරන්න මෙන්න මෙහෙමයි. මෙන්න මේ browser එක තියෙනවා මේ browser එක open කරගත්තානේ. ඒ browser එක වම් පැත්ත dot ගාලා මෙන්න මෙහෙම ගහනවා. හරිද? දැක්කද? මෙන්න මේ browser එක වම් පැත්තට dot ගාලා මෙන්න මෙහෙම මේ cursor එක තියෙන්නේ මේ mouse point එකත් එක්ක මේක drag කරගෙන ගිහිල්ලා මෙන්න මේ වම් පැත්ත වද්දනවා. වද්දුවට පස්සේ ඔන්න ඔයගේ dot ගාලා අර මේ එකක් එනවා. හරිද? ඊට පස්සේ එහෙම ආවට පස්සේ අතාරිනවා. අතාරලා මොකද කරන්නේ? මම මෙන්න මේක click කරනවා. ඒ කියන්නේ notepad එක අනිත් පැත්තට එන්න ඕන කියලා click කරනවා. click කරලා පස්සේ අපිට මෙන්න මේ වගේ වම් පැත්ත දකුණු පැත්ත ওই විදිහට adjust කරගැනීමේ හැකියාවක් අපිට පවතිනවා. හරි. ඉතින් මේකම Windows key එකයි D එකයි එබොත් එහෙම අපිට සම්පූර්ණයෙන්ම ආයෙ desktop එකට එන්න පුළුවන්. ආයෙ Windows key එකයි D එකයි ගැහුවොත් එහෙම අපිට ඕන විදිහට අපෙන් කලින් minimize කරපු දේවල් ඔක්කොම ටික ගන්න පුළුවන්. ඉතින් Windows key එකයි D එකකින් වෙන්නේ minimize and Windows key එකයි D එක again maximize. ඉතින් ඔය වගේ shortcut keys අපිට ගොඩක් වැදගත් මේ වගේ අවස්ථාවලදී. ඒ වගේම තමයි Windows key එකයි tab එකයි ඔබලා. හරිද? අපිට එකකේ දේවල් අතර මාරු වෙන්න සහ අපේ screen එකේ මොනවද තියෙන්නේ කියලා බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකින්ද ඒකත් චුට්ටක් ඔළුවේ තියාගන්න. ඔන්න ඔය shortcuts ටික ලියාගත්තොත් ළමයි ගැටලුවක් නෑ. මොකද ඔයාට ගොඩක් වැදගත් shortcuts ටිකක් තමයි මේ අපේ efficiency එක වැඩි කරගන්න පුළුවන් shortcuts ටිකක් තමයි ඔය මම කිව්වේ. හරි. okay. දැන් මම මෙන්න මේ ඔක්කොම code ටික මකලා Control S කාලා save කරගන්නවා. ආයෙ මම file කියලා save කරන්නේ Control S ඊට පස්සේ refresh Control S refresh Control S refresh නිකන් left right කියෝගේ තමයි. හරි. දැන් මම ඔන්න ආයෙ මුලින් ඉඳන් HTML කියලා type කරා. ඊට පස්සේ අපි HTML එක අනිවාර්යෙන් close කරන්න ඕනේ. හරි. අර නිකන් කම්මැලි කමඩ HTML head close කරා, body close කරා, HTML close කරා. ඒ බයිලා ගහන්න එපා. හරිද? HTML open කරා නම් close කරන්න. gate එකක් ඇරියා නම් gate එක වහලා එළියට යන්න දැනගන්න එපා. ඒ වගේ තමයි HTML open කරා නම් HTML close කරන්න. head එක open කරා නම් head එක close කරන්න. හරිද? ඉතින් මේ head එක ළමයි type කරද්දී සාමාන්‍ය HTML එක ඇතුලේ head තියෙනවා කියලා කියන්න ඕන ඉඳා අපි මේ head එකට කලින් මෙන්න මේ less than mark එකට කලින් පොඩක් cursor එක තියලා tab එකක් අපි ඔබනවා. මෙතනත් ළමයි අපි කරන්නේ මේක tab එකක් ඔබනවා. අපි ඕකට කියනවා indentation කියලා. නැත්නම් indent කරනවා කියලා අපි කියනවා. indentation නැත්නම් indent කරනවා. ඉතින් ඒ indent කරන්නේ අපේ reading ability එක. නැත්නම් reading අර අපි කියන්නේ අපේ read කරගන්න තියෙන පහසුවට කියලා. හරිද? ඒ කියන්නේ අපිට දැන් මේ code කරන්නේ මේකට අපි කියනවා code කරනවා කියලා. හරිද? මේ code කරද්දී අපි එක විදිහට code කරයි. ඔයා එක විදිහට code කරයි, ඔයගේ යාළුවෝ තව විදිහට code කරයි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔය එක විදි වලට කෝඩ් කරලා පස්සේ ඔයා කෝඩ් කරපු එක යාළුවට දුන්නාට පස්සේ යාළුවට හොයාගන්න බෑ. ඇයි? එක තැන්වල එක ටැග්ස්. හරිද? එක විදිහට ටයිප් කරලා තියෙන එක ස්ටෑන්ඩඩ් එකක් නෑ. ඉතින් කොහොම හරි අපි ස්ටෑන්ඩඩ් වයිස් ගත්තාම සාමාන්‍යයෙන් HTML page එකක් ටයිප් කරද්දී හරිද? මෙන්න මේ විදිහට indent කරනවා. ඒ ටැග් එකක් ඇතුළේ තව ටැග් එකක් තියෙනවා නා. හරිද? ඉතින් HTML එක ඇතුළේ head එක තියෙනා වගේ තමයි HTML එක ඇතුළෙම තමයි ළමයි body tag එකක් තියෙන්නේ. හරිද? ඔන්න HTML එක ඇතුළෙම තමයි body tag එකක් තියෙන්නේ. open කරා සහ close කරා. body tag open then body tag closed. හරි. ඉතින් මේ තමයි සාමාන්‍යයෙන් හරි විදිය. ඒ කියන්නේ indent කරනවා කියන එක අනිවාර්ය දෙයක් නෙමෙයි but it's a recommended way. okay. ඒ කියන්නේ අපිට සාමාන්‍ය recommend කරන විදිය ඒක. නමුත් අනිවාර්ය නැහැ. කොහොම හරි HTML තියෙනවා head තියෙනවා head එක වැහුවා body එක තියෙනවා body එක වැහුවා. ওই ටික හදාගත්තට පස්සේ අපි කරන්නේ ආයෙ tab දෙකක් ගහලා head එක ඇතුලේ තමයි ළමයි title එක තියෙන්නේ. ඒකෙන් හින්දා අපි title කියලා මේ විදිහට type කරලා title එක close කරනවා.
ඉතින් මේ ටයිටල් කියන ටැග් දෙක ඇතුලේ තමයි අපි පළවෙනි වතාවට අපි මොකක් හරි ටෙක්ස්ට් එකක් ටයිප් කරගන්නේ. ඒ වගේ තමයි මොකද්ද නිකන් hello හරි නැත්නම් below හරි නැත්නම් ඔයාගේ නම හරි. උදාහරණයකට මගේ නම KD Jayakody නම් හරිද? මම KD Jayakody කියලා ටයිප් කරොත් කරලා සේව් කරලා මෙන්න මෙතන කියලා F5 හයිපුවොත් එහෙම මට KD Jayakody කියලා පෙන්නනවා. හරිද? මම අමල් ෆර්නාන්ඩෝ කියලා ගැහුවොත් එහෙම අමල් කියලා ගැහුවොත් එහෙම ගහලා සේව් කරලා මෙතෙන්ට රිෆ්‍රෙෂ් කරොත් එහෙම මට මෙතන අමල් කියලා පෙන්නනවා. ඔන්න ඕක තමයි අපි කලින් වීඩියෝ එකේ කරේ. රයිට්. ඉතින් ඔය වගේ තමයි ළමයි මම ස්ක්‍රීන් එක ෂෙයා කරලා තියෙන්නේ. ඕකේ ගුඩ්. මොකද සමහරවිට ස්ක්‍රීන් ෂෙයා කරලා නැතුව මම මේ දාගෙන කියවනවා හරි. කොහොම හරි මෙන්න මේ විදිහට ගැහුවට පස්සේ මම මේ විදිහට ටයිප් කරලා පස්සේ මේ විදිහට කෝඩ් කරලා පස්සේ හරිද? මම ඔයගලන්ට කියා දුන්නා මෙන්න මේ එක ටැග් එක h1 කියලා. ඒක අපි කොහොමද ගැහුවේ? මෙන්න මේ බොඩි එක ඇතුළේ. ඉතින් මම මොකද කරන්නේ? මෙන්න මෙතන ටැබ් දෙකක් ගහලා h1 කියලා ගහලා h1 ටැග් එක අනිවාර්යෙන් මම මේ විදිහට ක්ලෝස් කරනවා. ක්ලෝස් කළා. ඊට පස්සේ තමයි මම මෙන්න මේක ඇතුලේ heading 1 කියලා ටයිප් කරන්න. අපිට එක දෙකට ටයිප් කරන් යන්න පුළුවන්. නමුත් පළවෙනි පාරට ඔයා ඒ වැරද්ද කරන්න එපා ප්ලීස්. මොකද හේතුව දැන් මම ඒක කරයි. හරිද? ඒ මට හුරු වින්දා. අපි කියනවනේ අර මේ R1 තින R1 කියලා. ඉතින් ඕක කොහොමත් වෙනස් වෙන්නේ නැහනේ. හරි ඒකින්ද අර පුරුදුන විදිහේ ඉතින් ආයේ කිසි අවුලක් නැහැ. ඒ විදිහට අපිට ටයිප් කරගන්න පුළුවන්. හැබැයි ඉනිෂියලි මම ගත්තත් මම ටයිප් කරේ ඔය මං කියන විදිහට. මොකද එතකොට තමයි අපිට අර අපි කියන්නේ කන්ෆිඩන්ස් හදනවා කියලා. අන්නේ කන්ෆිඩන්ස් එක හැදෙන්නේ අන්න ඒ විදිහට අපි ටයිප් කරන්න ක්‍රමයක් හරියට හොයාගත්තොත් විතරයි. නැත්තම් h1 ගහන්න කිව්වා මම ඊට පස්සේ heading 1 ගහන්න කිව්වා h1 ගහන්නේ. අන්තිමට ඕකම නිකන් අර ගිරව වගේ කටපාඩම් කරනවා. එහෙම කරන්න එපා. ළමයි හොඳට තේරුම් ගන්න. මේ එකින් එක ගහලවල්ලා සේව් කරලා රීෆ්‍රෙෂ් කරලා ඔලුවට දාගන්න මොකද්ද වෙන්නේ කියලා. අනේ බලන්න දැන් මේකේ D අකුරු නැහැ. අනේ වැරදිලා. අන්න එක හදාගන්න හරි පුළුවන් වෙන්න ඕනේ. එතකොට ඔන්න ඔය වගේ හරිද චූටි දේවල් ඔය try කරලා බලන්න. නිකන් ගිහිල්ලා h1 එකේ මේ 1 එක අයින් කරලා බලන්න මොකද වෙන්නේ කියලා. සේව් කරලා රිෆ්‍රෙෂ් කරලා බලන්න. වැඩ නැහැ. අර අපි ඔර කියනවා එර එකක් කියලා. හරිද? එතකොට ඒ හේතුව මොකද්ද? මෙතන 1 නැහැ. හැබැයි මෙතන තියෙනවා හරියට. ඒ කියන්නේ HTML එක පැත්තක් එක ටැග් එකක් හරි ගියාට වැඩක් නැහැ. එක ටැග් එකක් කෙලවුණ ගමන් ඔක්කොම ටික හවක් එනවා. හරිද? එතකොට ඔයා ආයෙ ගිහිල්ලා බලලා මෙන්න මේක අයින් කරලා බලනවා. හරිද? අයින් කරලා නිකන් මේ /h කියලා තියෙනවා. හරිද? ඒව සේව් කරලා රිෆ්‍රෙෂ් කරලා බලනවා. අවුලක් නැහැ. ක්ලෝසින් ටැග් එක පොඩක් දාන්න දුන්නාට අවුලක් නැහැ. හැබැයි මෙතන මේ අර ඕපන් ටැග් එක හරියට තියෙනවනේ හරි කියලා එතකොට එයා නිකන් පොඩක් එතනදී නිකන් ඒ වගේ ආන්සර් එකට එනවා. හරි. ඊළඟට මම යනවා ළමයි h2 එකට. හරි. ඔය වගේම h1 වගේ තව එකක් තියෙනවා h2 කියලා. හරිද? ඊට පස්සේ heading 2 කියලා ගහනවා. දැන් බලමු අපි heading 2 වැඩ කරනවද කියලා. දැන් ඔන්න h2 කියන එක මම open tag එකේ තියෙනවා, close tag එකේ තියෙනවා. හරිද? ඔන්න save කරා, refresh කරා. heading 2 වැඩ. ඒ කියන්නේ close tag එකක් ඕනේ නැහනේ. ඔන්න වගේ නිගමනයකට එන්න පුළුවන්ද? පුළුවන්. හැබැයි එහෙම කියලා අපිට close tag එකක් නැතුව ළමයි type කරන්න ඒ කියන්නේ තහනම් කතන්දරයක් නැහැ. පුළුවන්. හැබැයි ස්ටෑන්ඩඩ් වයිස් ගත්තාම මේක වැරදි. අනිත් එක තමයි අපිට මේ අවස්ථාවේදී මේ H2 type කරද්දී ඔය වගේ issue එකක් ආවේ නැතුණා නැත්නම් මේ H2 type වුණාට හරියට. හැබැයි සමහර tags type කරද්දී අපිට එක එක ප්‍රශ්න එන්න පුළුවන්. අනේක හින්දා තමයි මම කියන්නේ. අපි tag එකක් open කරා නම් ඒ tag එක close කරන්න කොහොමද? හරියට ඒ දේවල් ටික වෙන්නේ කොහොමද කියලා ඔළුවට idea එකක් එන්න ඕනේ. හරි. ඉතින් H1 H2 ඔන්න H1 එකේ මම ඒ වැරද්ද හදලා ආයේ refresh කරා කිසි වෙනසක් නැහැ. අර H2 කියන එක ඊට වඩා කොහොමත් වෙනස් කියලා මට දැන් තේරෙනවා. ඊට පස්සේ h3 කියන එක මම ටයිප් කරනවා heading 3 කියලා. heading 3 h3. ඉතින් මේක copy paste කරන්න එපා. ඔයගොල්ලන්ගේ මේ අර typing පැත්ත නැත්තම් මේ type කරලා මේ අත හුරු වෙන්න හරිද අනිවාර්යෙන් මේක type කරන්න. මොකද අපිට හදිසි අපි හැමෝටම හදිසි. හැබැයි හදිසි වුණා කියලා හරිද Sonic වගේ එකපාර දුවන්න බෑනේ. හරිද අපිට හොඳ training එකක් ඕනේ. ඒකින්ද චුට්ටක් අනිවාර්යෙන් practice කරන්න. හරි. ඉතින් h6 වෙනකන් ඔයගොල්ලෝ type කරන් යන්න. ඊට පස්සේ අපි නවත්තමු h5 heading 5. h6 heading 6. හරි. ඉතින් ඔය විදිහට type කරලා පස්සේ ළමයි අපිට පුළුවන් මෙන්න මේ browser එකට ගිහලා refresh කරන්න. දැන් බලන්න අපිට මේ heading h1 කියලා type කරන්න headings type කරන්න. ඒ කියන්නේ මාතෘකා type කරන්න. ඉතින් මාතෘකා, අනුමාතෘකා, අනුවන මාතෘකා, අනුවන මාතෘකා, අනුවන මාතෘකා ඔන්න ඔය විදිහට මම මාතෘකා කරනවා. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මාතෘකාවල ලොකුම මාතෘකා size එක නැත්නම් HTML වලින් type කරන්න පුළුවන් ලොකුම size එක තමයි heading 1 එක නැත්නම් h1 කියන tag එක. හැබැයි අඩුම size එක තමයි මාතෘකාවල මොනවද? h6 කියන size එක. ඉතින් h6 න් පස්සේ තව තියෙනවාද? ඔන්න ඔක තමයි ඊළඟ ප්‍රශ්නේ. ඔන්න h6 පස්සේ මම h7 කියලා type කරනවා ළමයි. හරිද? ඉතින්
අපිට නෑ කියලා කියන්න පුළුවන්. නමුත් නෑ කියලා කියන්න කලින් අපි ඒක දැකලා හඳුනා ගන්න ගලේසිනේ. හරිද? ගොඩක් දේවල් අපි නෑ කියන අපි දකින්න නැතුවනේ. තියනවා කියලා කියන්නේ දකින්න නැතුව. හරිද? ඉතින් ඇයි අපි මේ දකින්න පුළුවන් දෙයක් අපි දකින්න නැතුව කියන්නේ? හරි ඒකින්ද H7 ගහලා බලන්න. F5 බලන්න. ඇත්තම H7 මීට වඩා පොඩි වෙන්න එපා තියෙනවා නම්. හැබැයි ගුණය මොකද්ද? සාමාන්‍ය සයිස් එකට ආපු එක. ඒ කියන්නේ H7 කියන එක නෑ වගේ කියලා අපිට නිකන් පේනවා. හරි. ඒක අපි කන්ෆර්ම් කරගන්න. ඇත්තටම නිකන් ටෙක්ස්ට් ටැග් ගහලා බලනවා මේ H7 වගේමද එන්නේ කියලා. same thing නේ. ඒ කියන්නේ H7 කියලා එකක් නෑ. H7 කියලා එකක් ඒ කියන්නේ ඇත්තටම මේ browser එකකින් ඇත්තටම මොකද්ද කියන්නේ අපි ඒක අර identify කරගන්න H7 කියලා එකක් තියෙනවා කියලා. මොකද H7 කියන එක HTML standard tag එකක් නෙමෙයි පාවිච්චි වෙන tag එකක් නෙමේ හින්දා. හරි. කොහොම හරි මේ H නැත්නම් headings වලින් පස්සේ අපිට හම්බෙන ඊළඟ tag જાතිය තමයි ළමයි paragraph කියන්නේ. P. ඉතින් P tag එක පාවිච්චි කරලා පුළුවන් අපිට එක එක දේවල් type කරගන්න. ඒ කියන්නේ paragraph ඡේද තියෙන්නේ. අනේ ඡේද type කරන්න. උදාහරණයකට මම පොඩි word trick එකක් පෙන්නන්නම්. අපි word එක open කරගෙන හරිද? open හරි. word එක open කරගෙන මම මේ word එකේ type කරගන්නවා සමානයි RAND හරිද? 2 කියලා මම type කරගන්නවා. සමානයි RND වරහන් ඇතුලේ 2 කියලා type කරලා enter එකේ බොට පස්සේ මට මේ වගේ random text දෙකක් එනවා. මම මේ random text දෙක අරගෙන ළමයි copy කරනවා. හරිද? copy කරලා control C කාලා copy කරගත්තා. ඊට පස්සේ මම මෙතන මේ P එක වෙනුවට හරිද? ඔන්න ඔය random text දෙක දානවා. හරිද? දැන් මම මේ දෙක දාලා control S ගහලා මෙන්න මේක F5 ඉබ්බුවට පස්සේ බලන්න ඔයාලට පේනවද මේක මේ මොනවද paragraph දෙකක් තියෙනවා වගේ. හරිද? හරිනම් to make your document කියන තැනින් මෙන්න මෙතන break කරනවා. break වෙලාද? නැහැ. හැබැයි ඔයාලට මෙතනින් break කරන්න කිව්වා කියලා මේ HTML එකට තේරලා තියෙනවද? නැහැ. ඒ HTML page එක තේරෙන්නේ නැහැ. මොකද අපිට තමයි මේ text document එකේ පාවිච්චි කරන දේවල් නැත්තම් මෙතනින් enter එක ගහුවට පස්සේ enter එකක් ගහුවා කියලා තේරෙන්නේ අපිට විතරයි. මෙයාට තේරෙනවද? නැහැ. කිසි දෙයක් තේරෙන්නේ නැහැ. මම මහ පිස්සෙක්. හරි. ඉතින් මේ මෝඩයට අපි තේරුම් කරවන්න මොකද කරන්න ඕනේ? අපි HTML ලින්ම කියලා දෙන්න ඕනේ. හරිද? මේ browser එකට HTML ලින්ම කියලා දෙන්න ඕනේ. අනේ HTML මේ break කරනවා කියලා තියන්න. ඒ කියන්නේ break කරනවා කියලා කියන්න තියෙන tag එක තමයි ළමයි BR කියන්නේ. මොකද්ද? BR tag එකේ closing tag එකක් නැහැ. so BR කියන්නේ open tag එකක් විතරක් තියෙන එකක්. ඒකින්ද control S ගහලා පස්සේ කරලා බලන්න. BR එකේදී අන්න to make කියන එක පල්ලෙහාට ගියා. ඉතින් එක BR එකක් මදි වගේ නම් ඔයා මොකද කරන්නේ? තව BR එකක් ගහලා ඔයාට පුළුවන් තව චුට්ටක් පල්ලෙහාට ගන්න. දැන් අපිට paragraph දෙකක් වගේ පේනවද ළමයි? පේනවා. හරි. ඊළඟට මම මේ BR tag දෙක අයින් කරලා ආයෙ තිබ්බ විදිහටම තියෙනවා. හරිද? තිබ්බ විදිහටම තියලා මෙතනින් ওই විදිහටම මම මේ browser එකේ මේ notepad එකේ මේ විදිහට තියාගන්නවා. දැන් මම මෙන්න මේ video provides a powerful way මෙන්න මේ පළවෙනි paragraph එක ඉවර වෙන මෙතනින්නේ. අන්න මේ පටන් ගන්න තැනට මම P කියලා tag එකක් දානවා. P කියලා tag එකක් දානවා. open tag එකක්. ආයෙ P කියන closing tag එක මම මෙතනින් වහනවා. හරිද? ඔන්න P එක මෙතනින් පටන් ගත්තා. මෙතනින් close කරා. ඔයගොල්ලොත් පුළුවන් උපරිම කරන්න. හරිද? ඊට පස්සේ control S ගැහුවා. ඊළඟට refresh කරා. දැන් බලන්න ළමයි මොකද උනේ? මෙන්න මේ පළවෙනි එක paragraph එකක් විදියට දැන් HTML එකෙන් identify කරගත්තා. so it means ඔයා BR tag දෙකක් දැම්මත් එකයි. හැබැයි paragraph tag එකක් දැම්මත් මේ wrap කරත් එකයි. ඉතින් හැබැයි එකයි කියලා කිව්වට පොඩි වෙනසක් තියෙනවා. BR tag එකක් දැම්මොත් හැම තිස්සම BR දාලා ඉන්න බෑ. ඒකින්ද මතක තියාගන්න. අපි paragraph එකක් නම් P tag එකක් දාලා ඒ paragraph එක වෙන් කරනවා කියන එක. ඉතින් ඒකින්ද ඒ අතරමැදට ආයි BR දාලා ඉන්න ඕනවත් මොකොත් බයිලා කරන්න අවශ්‍යතාවයක් නැහැ කියන එක නිකන් දැන්ට ඔළුවේ තියාගන්න. හරි. ඔන්න tag එක P tag එක. ඉතින් මෙතනින් එහාට තියෙන tag සම්බන්ධව ඉගෙන ගන්න. අපි ඊළඟ වීඩියෝ එක බලමු. එහෙනම් හැමෝටම සුබ දවසක් වේවා.